මේ රටේ ඓතිහාසික මැතිවරණයකට මාර්තු 9 වෙනිදා දැන් දින නියම වෙලා තියෙනවා. ඉතින් අපි දන්නවා තාමත් මේ මැතිවරණ තියනවද නැද්ද කියලා දෙගිඩියාවකින් ඉන්න අයත් ඉන්නවා. ඒකට හේතුවක් තියෙනවා. මොකද අපේ රටේ මැතිවරණයක් කල් දාන්න ආණ්ඩුවක් ඉතාම බලහත්කාරී ලෙස කටයුතු කරපු අවස්ථාවක් මේක. මේ පවත්වන නියමිත මැතිවරණේ නොපවත්වා ඉන්න කරන්න පුළුවන් හැමදේම ජනාධිපති රනිල් වික්‍රමසිංහ කරනවා. ඒ වගේම එයාව බලයට ගෙන ආපු පොදු ජන පෙරමුණේ දැන් ජනතාවට එපා වෙලා තියෙන පොට්ටුවේ පාර්ලිමේන්තුවේ ඉන්න ඔක්කොමලා හැමදේම කරනවා. ඒ නිසා ජනතාවටත් යම් සැකයක් දෙගිඩියාවක් තියෙන්න පුළුවන් මේ ඡන්දේ තියෙනවද නැද්ද කියලා. අපි ඔබට එක දෙයක් කියන්න ඕන සහතික ලෙසම මාර්තු 9 වෙනිදාට පළාත් පාලන මැතිවරණේ තියෙනවා තියෙනවා විතරක් නෙමෙයි මාලිමාව අතිවිශිෂ්ට ජයග්‍රහණයක් ලබන අතිවිශිෂ්ට ජයග්‍රහණයක් ලබන ඒක ඔබ හොඳින් දැනගන්න මොකද ඒකට හේතුව දැන් මේ මැතිවරණේ ආණ්ඩුව දිනන මැතිවරණයක් නා රාජපක්ෂ කණ්ඩායමට ජයග්‍රහණයක් ගේන මැතිවරණයක් නා රනිල් වික්‍රමසිංහට චුට්ටක් හරි මන්ත්‍රී ධූර ලැබෙන මැතිවරණයක් නම් මේක කල් දාන්න හදන්නේ නැහැ. එහෙනම් ඒගොල්ලෝ මේක කොහොම හරි තියෙන. නැති සල්ලි හොයලා හරි තියෙන. සල්ලි මවලා හරි තියෙන. එතකොට මැතිවරණේ කල් දාන්න දඟලන දඟලිල්ලෙම තේරෙනවා දඟලපු දඟලිල්ලේ. දැන් කල් දාන්න බෑ. දඟලපු දඟලිල්ලෙන් තේරෙනවා රනිලුත් පරාදයි රාජපක්ෂ නඩයත් පරාදයි. ඒගොල්ලෝ ඡන්දේ පටන් ගන්නකොටම පරාජය බාරගෙන අවසාන. දැන් මේ මැතිවරණදී කවුද වැඩිපුරම කැන්වසින් යන්නේ? කවුද එළියට බහලා ඡන්දේ කරන්නේ? මේ ජාතික ජන බලවේගය අපි ඕගොල්ලෝ. මේ වගේ රැස්වීම් තියෙනවා ජනහමු කියනවා සාකච්ඡා පවත්වනවා. අපේක්ෂකයෝ මං හිතන්නේ අපේ පළවෙනි වටේ දෙවෙනි වටේටත් දැන් කිට්ටු වෙන්න කැන්වසින් යාවා. අනික් කට්ටිය තාම නැහැ. එක්සත් ජාතික පක්ෂය අය විතරක් නෙමෙයි සමගි ජන බලවේගය අය රනිල් මහත්තයා ඡන්දේ කල් දාලා දෙයිද කියලා බලාගෙන ඉන්නේ. ඔව් ඒගොල්ලෝ කියනවා. ඇයි ඇයි කන්වසින් යන්නේ නැති කියලා ඇහුවන් පස්සේ කියන්නේ මේ ඡන්දේ තියෙන්නේ නැහැ. ඒකින්ද යන්නේ නැහැ. පොට්ටුවයි කියන්නේ මොකක්ද දන්නවද? ඒගොල්ලෝ කියන්නේ අපිට යන්න දෙයක් නැහැ. උඩින්ම ගොඩලු. ඔව්. එහෙම කියන්නේ උඩින්ම ගොඩ යනවා. ගොඩ යනවා අනිවාර්යයෙන්ම හිතන්නේ. ඒගොල්ලෝ ගොඩ යනවා. ඡන්දේ දිනන්නේ නැහැ. ගොඩ යනවා. සමහර සභාපතිවරු ඉල්ලන්නේත් නැහැ. නගරාධිපතිවරු ඉල්ලන්නේත් නැහැ. මොකද ඒගොල්ලෝ ගොඩ ගිහිල්ලා. ඡන්දෙට කලින් මේගොල්ලෝ ගොඩ ගිහිල්ලා. ඔව් එහෙම ඉන්නවා. සමහර සභාවල් දුප්පත්. බලන්න හොඳටම රාජ්‍යයේ සභාව දුප්පත්. සභාපති පෝසත්. එහෙම තියෙනවා. හුඟක් දැන් වල. හුඟක් දැන් වල සභාව දුප්පත්. සභාවේ සල්ලි නැහැ. හැබැයි සභාපති පෝසත්. එකකයක් ගියාගෙන සභාවට ආපු කෙනා කියලා හතරක් හදලා. එක ගල්කොරියක් තිබිච්ච සභාපතිට ගල්කොරි හතරක් පහක් තියෙනවා. එක ට්‍රැක්ටරයක් තිබිච්ච සභාපතිට ට්‍රැක්ටර ගොඩක් තියෙනවා. සභාපති පෝසත් සභාව දුප්පත්. අහන්න දෙයක් නේද? සභාව දුප්පත් වෙන අහන්න දෙයක් නැහැ. මොකද සභාපති පෝසත් කියන්නේම සභාව දුප්පත්. ඒක හරි. එහෙම ගොඩ කියපු කට්ටිය ඉන්නවා. ඒකින්ද මේ මැතිවරණය ඇවිල්ලා තියෙන්නේ සභාපතිලට ගොඩ යන්න නෙමෙයි. මේ මැතිවරණය ඇවිල්ලා තියෙන්නේ පළාත් පාලන ආයතනයක් ජයග්‍රහණය කරන වගේම ගමත් ගොඩ ගිහිල්ලා රටත් ගොඩ යන්න මාලිමාව දිනවන්න. ඕකයි. ගමත් ගොඩ යන්න රටත් ගොඩ යන්න මාලිමාව දිනවන්න. මේ මැතිවරණ ඇවිල්ලා තියෙන්නේ. මේක අතිවිශිෂ්ට අවස්ථාවක්. මේ මැතිවරණ විශේෂත්වයක් තියෙනවා. මොකද හේතුව අපි මේක සලකන්නේ නැහැ ගමේ ඡන්දයක් පුංචි ඡන්දයක් හැටියට. පුංචි ඡන්දයකට නම් අපිට මෙච්චර දඟලන්න ඕනක් නැහැ. මොකද මේ මැතිවරණේ තියෙන්නේ පුංචි ඡන්දයක් ගමේ ඡන්දයක් හැටියට නෙමෙයි මේ මැතිවරණේ තියෙන්නේ රට ගොඩ යන මැතිවරණයක් හැටියට මේක ගමත් ගොඩ යන රටත් ගොඩ යන මැතිවරණයක් බවට පත් කරගන්න ඕන අයි අපි එහෙම කියන්නේ අද රට පාලනය කරන පාලකයාම පිළි අරගෙන ඉවරයි මේ රට විනාශ කරලා ඉවරයි කියලා රනිල් රාජපක්ෂ අදත් කියනවා රටේ ආර්ථිකය නැත්තටම නැති වෙලා වැටෙන්න තියෙන අඩියටම පතුලටම වැටිලා තියෙන්නේ කියලා වැටියලා නෙමෙයි තියෙන්නේ වට්ටලා තියෙන්නේ. මේක වැටිච්ච රටක් නෙමෙයි. මේක වැටෙන්න කිසි හේතුවක් නැහැ. මොකද හේතුව අපි කවුරුත් දන්නා මේ රටේ දිස්ත්‍රික්ක 25ක් තියෙනවා.
ඒ දිස්ත්‍රික්ක 25ම රටවල් 25ක් තරම් විවිධත්වයක් තියෙනවා. වෙන රටක තියෙන විවිධත්වය අපේ ගමක තියෙනවා. නැද්ද කියන්නකො. වෙන රටක් වගේ තමයි අපේ ගමක්. කුෂිකර්මාන්ත ගත්තොත් හැමතැනම කුෂිකර්මාන්ත තියෙනවා. දැන් මේ නෙඩෝල් පිටියේ තියෙන කර්මාන්ත වගාවන් නෙමෙයි මාතර තියෙන්නේ. මාතර තියෙන දේ නෙමෙයි ගාල්ලේ තියෙන්නේ. ගාල්ලේ තියෙන දේ නෙමෙයි නුවරඑළිය තියෙන්නේ. නුවරඑළිය තියෙන දේ නෙමෙයි මාතලේ තියෙන්නේ. බදුල්ලේ තියෙන්නේ අම්පාරේ තියෙන්නේ. මේක එතකොට මොකද්ද? වෙන රටක මෙහෙම නැහැ. වෙන ඕන රටකට ගිහිල්ලා බැලුවොත් අපි දන්නවා තියෙන එක ජාතිය ඒවා තමයි. ගහකොළ තියෙන්නේත් එක ජාතියට. එක විදියයි. හදලා වැව්වොත් මිසක අමුතුවෙන් වැවෙන්නේ නැහැ. අපට හදන්න දෙයක් නැහැ ඉබේ වැවෙනවා. නැද්ද කියන්නකෝ? ඉබේ වැවෙනවා. ජෝන් ඩොයිලි කිව්වේ ඒකයි. රොබර්ට් නොක්ස් කිව්වේ ඒකයි. මේ රට ආක්‍රමණය කරපු ආක්‍රමණිකව හැම එකම කිව්වේ මේ රට සුර පුරයක්. මේක කෑම කවදාකවත් අහේනියක් වෙන්න විදියක් නැහැ. මේක ණය වෙන්න ඕන රටක් නෙමෙයි කියලා. බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයේ කාලේ ඉඳලා කිව්වා මේක සුර පුරයක් කියලා. මේක හැම දෙයක්ම තියෙනවා. මුරුංග ගහ මුරුංග කරලා ඕගොල්ලෝ වවන්නේ නැහැ. වැවෙනවා. සියඹලා ටික වවන්නේ නැහැ. වැවෙනවා. නැද්ද කියන්නකෝ? මේක හැම දෙයක්ම වවනවා නෙමෙයි වැවෙනවා. මේක ඕන දෙයක් වැවෙන රටක්. ඕන දෙයක් හැදෙන රටක්. ජෛව විවිධත්වයක් තියෙනවා. පරිසර විවිධත්වයක් තියෙනවා. මේකේ නැත්තේ මොකද්ද? මේක හැම දෙයක්ම තියෙනවා. රට වගේ අට ගුණයක් විශාල මහ මූදක් තියෙනවා. එහෙම තියදී රටේ මිනිසුන්ට කන්න කෑම වේලක් නැතුව ඉන්නේ. පෝෂණයක් නැතුව තියෙනවා. ඇයියේ? මේ රට වැට්ටුවක්. දැන් 75 නිදාස් උත්සවයේ සමරන්න හදනවා. මොකද්ද සමරන්න ඉතුරුලා තියෙන්නේ? මොකක්ද මේ රටේ සමරන්න ඉතුරුලා තියෙන්නේ දැන්? බඩගින්න සමරන්න පුළුවන්. බෙහෙත් නැතිකම සමරන්න පුළුවන්. දරුවන්ට අධ්‍යාපන නැතිකම සමරන්න පුළුවන්. ගොවියට පෝර නැතිකම සමරන්න පුළුවන්. රට නෝකෙට ණය වෙලා කියලා සමරන්න පුළුවන්. රටේ ණය බේරගන්න බෑ කියලා සමරන්න පුළුවන්. මන්ද පෝෂණය වැඩි කියලා සමරන්න පුළුවන්. ලෝකේ වැඩිම ධනිකාවන් ළමා ධනිකාවන් ඉන්න රට කියලා සමරන්න පුළුවන්. ලෝකේ තියෙන ලොකුම මත්ද්‍රව්‍ය ගෙනල්ලා බෝ කරන රට කියලා සමරන්න පුළුවන්. නැද්ද? වෙනමවත් තියෙන්නේ? මොකද්ද තියෙන්නේ? ඔහේ ඉඳලා හිටලා එකෙක් දෙන්නෙක් කොහේ හරි තරගයකට ගිහිල්ලා බොහොම අමාරුවෙන් බඩ ගින්නේ දුවලා කප් එකක් ගෙනාවොත් ඕක තියෙනවා. නැද්ද කියන්නකෝ? එච්චර ඒ ආණ්ඩුවක් උදව් කළා නෙමෙයි. මේ රටේ කවදාකවත් ක්‍රීඩකයෙක් ජයග්‍රහණය කළා තියෙනවද? ආණ්ඩුවක් උදව් කළා. සම්මානයක් කරන් තියෙනවද? නළුවෙක් කවදාකවත් ජාත්‍යන්තරව ආණ්ඩුවෙන් උදව් කළා. චිත්‍රපටියක් හදලා තියෙනවද? කවදාකවත් ආණ්ඩුවෙන් උදව් කළා. ලෝක සම්මානයක් කරන් තියෙනවද? මෙරටේ ආණ්ඩුවෙන් උදව් කළා මොකෙක්වත් නෑ. ආණ්ඩුවේදී ප්‍රාදේශීය භාගිකත්වයක් උදව් කළා. ඒව තනි තනි මිනිසුන්ගේ ජයග්‍රහණ. විභාගයක් පාස් වුණොත් ළමෙක් ඒක තනිම තනි ජයග්‍රහණ. පාස් වුණාට පස්සේ මාළේ දාන්න නම් එනවා කට්ටිය. පිළිගැනීමට එනවා එයාපෝට් එකට. ලකුණු දාගන්න එනවා. එහෙමනේ ආසියානු කුසලානේ දිනවල පස්සේ ක්‍රීඩා ක්‍රිකට් කණ්ඩායම ඉස්සරහින්ම ගිහිල්ලා මැච් එක ගැහුවේ ඇමති වගේ අරගෙන එනවා කප් එක. නේද? එහෙමනේ දිනුවට පස්සේ කප් එක දාගන්න මැච් මාළේ දාගන්නවට උදව් කරන්න එකෙක්වත් නැහැ. කල්පනා කරලා බලන්න. මේ රට වටලා තියෙන. අද රට ණය කරලා තියෙන. ඒක මේක වෙනස් කරන්න ඕන. ඒක නිසා අපි කියනවා විශේෂයෙන්ම වැදගත්ම දේ අද අපේ රටේ ජනවරමක් නැති පාලකයෙක් ඉන්නේ. ජනතාව පත් කරගත්තේ නැති බලෙන් පුටුවේ වාඩි වෙච්ච ව්‍යවස්ථාවට මුවා වෙලා. ව්‍යවස්ථාවේ වගන්ති වලට මුවා වෙලා පුටුවේ වාඩි වෙච්ච රජෙක් ඉන්නේ. බස්සන්න හොඳ නැද්ද පුටුවෙන් ඉන්නේ? මං අහන්නේ කායිමත් නෙමෙයි. මෙතන ඉන්න පොහොට්ටුවට කතර ගහපු රනිල්ට විරුද්ධව රනිල් මහ බැංකුව කැඩු බව අපි ඔප්පු කරාට පස්සේ ඒකට විරුද්ධව පොහොට්ටුවට ඡන්ද දුන්න අම්මා තාත්තගෙන් අපි අහන්නේ බස්සන්න ඕන නැද්ද රනිල්ව පුටුවෙන් පල්ලෙහාට? බස්සන්න ඕන. බස්සන්න ඕන. රනිල් පුටුවේ නැග්ගපු කට්ටියත් එක්කම බස්සන්න ඕන. රනිල්ට ඔටුන්න දාපු කට්ටියත් එක්කම බස්සන්න ඕන. මොකද 2019 මේ රටේ ජනතාව ගෝඨාභය රාජපක්ෂට රට බාල දුන්නේ රනිල්ව පුටුවේ වාඩි කරවන්න නෙමෙයි. රනිල්ව පුටුවේ වාඩි කරවන්න නෙමෙයි. රනිල් බස්සන්න පාලනේ 2015 ඉඳලා 2019 වෙනකන් පැවතිච්ච පාලනෙන් රනිල්ව බස්සන්න තමයි වෝට්ටුවට කතර ගහපින්න සුචන්ද දුන්නේ. රනිල් පුටුවේ වාඩි වුණේ කොහොමද? රාජපක්ෂලගේ ආරක්ෂාවට. රාජපක්ෂලගේ හොරගන්ටි ආරක්ෂා කරන්නේ.
වෙන මොකටවත් නෙමෙයි. රාජපක්ෂලගේ හොරකම් ටික ආරක්ෂා කරන්න රනිල් කැප වුණා, අප වුණා. ඒ නිසා රනිලුත් ගොඩ ගියා. මොකද රනිලුත් පොරේ රාජපක්ෂලගේ හොරකම් ආරක්ෂා කළා. අපි හැමදාම ඔයගොල්ලන්ට කියලා තියෙන දේ තමයි පොරේ කවදාකවත් හොරකම් හොයන්නේ නැහැ. හොරකම් වලට නඩු දාන්නේ නැහැ. නීච ක්‍රියාත්මක කරන්නේ නැහැ. ඒ වෙනුවට හොරෙක් කරන්නේ හොරකම් ආරක්ෂා කරන එක කියලා. කිව්වේ නැද්ද අපි? රනිල් ඒක කරේ නැද්ද? රනිල් ඒක කරන්නේ. රාජපක්ෂලා ඒක කරේ නැද්ද? රාජපක්ෂලා ඒක කරේ. ආයි අහන්න දෙයක් නැහැ කිහින්ද. ඒක ඉතින් අද මේ දෙකම එක කඳවුරක කියලා හොඳටම ඔප්පු වෙලා තියෙනවා. අද මේ දෙකම එකම කඳවුරේ කියලා හොඳටම ඔප්පු වෙලා තියෙනවා. ඒක නිසා තමයි ඒ කඳවුර අතහැරලා ඒ කඳවුරට ආයි බං කියලා ඒ කඳවුරට ඡන්ද හදාපු බොහෝ දෙනා අද ජාතික ජන බලවේගයත් එක්ක මාලිමාවත් එක්ක ජයග්‍රහණයත් එක්ක එකතු වෙලා ඉන්නේ. අපි වාය නැතුව කියලා අපි හරිය අවංකව කියනවා. අපේ අපේක්ෂක කණ්ඩායම වල බහුතරයක් ඉන්නේ පොදු ජන පෙරමුණට, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට, වමේ පක්ෂවලට, එක්සත් ජාතික පක්ෂයට ඡන්ද හදාපු මිනිස්සු. එකතු වෙලා වැඩ කරපු මිනිස්සු. අත් අපි කියන අයියේ. ඒගොල්ලෝ නැතුව අපිට මේ රට හදන්න බෑ. ඒ අවංක මිනිස්සු අපිට එකතු කරගන්න ඕන. මෙතන ඉන්න බහුතරයක් දෙනා හැමයි. ඒක බොරුවක් නෙමෙයි. පහුගිය ජනාධිපතිවරණදී, මහමැතිවරණදී රාජපක්ෂලා නැවත වතාවක් මෙරට හදාවි කියලා එවුන්ට අනුකම්පා කරපු මිනිස්සු මෙතන ඉන්නේ. එවුන්ගෙන් ජයග්‍රහණයක් මෙරට බලාපොරොත්තු වෙච්ච මිනිස්සු මෙතන ඉන්නේ. සාමාන්‍ය ජනතාව. අපි එදා කියද්දි නායක සලකා බලන්නේ පස්සේ කියලා. රාජපක්ෂලාට ඡන්දෙ දුන්නා. ඒ අවංක ප්‍රාර්ථනාවකට. පොරු අල්ලයි කියලා බලාපොරොත්තු වෙකට. මෙරට හදයි කියලා බලාපොරොත්තු වෙකට. එක රටක එක නීතියක් ක්‍රියාත්මක කරයි කියලා බලාපොරොත්තු වෙකට. හැබැයි ඒ ජනවරමට මොකද කරේ? පයින් ගැහුවා. ඒ ජනවරමට සම්පූර්ණ පයින් ගැහුවා. ඒ ජනවරම ප්‍රතික්ෂේප කළා. නැවත පරණ පුරුදු සෙල්ලම් පටන් ගත්තා. ගෝඨාභය රාජපක්ෂ සාටකේ දාන්න නැතුව නේද අත්කොට ෂර්ට් එක ඇඳලා ගම සමග පිළිසඳරකට එනකොට ගමේ මිනිස්සු කල්පනා කළා ඇමරිකාවෙන් ආපු මිනිහා ඉඳා ඇමරිකන් ක්‍රමයට වක්වත් රට හදයි කියලා. ඇමරිකන් ක්‍රමේ බලන් යනකොට මේ ක්‍රමයට වඩා හපක් නේද? ඒකෙන් කෑවා. ඒකින්ද ආන් ඒක ප්‍රතික්ෂේප කරන කාලේ දැන් මේ ඇවිල්ලා තියෙන්නේ. ඒක මේ වෙලාවේ නෙමෙයි 2022 දී පළවෙනියෙන් ප්‍රතික්ෂේප කළේ කවුද? රාජපක්ෂලාගේ පාලනේ පළවෙනියෙන් ප්‍රතික්ෂේප කළේ මේ රටේ ගොවි ජනතාව, මේ නෙටෝල් පිටියේ ඉන්න ආදරණීය ගොවි අම්මලා තාත්තලා පාරට බහලා තමයි ඒ අරගලේ කළේ. අපිට මතකයි පාරට බහලා ගොවි ජනතාව අරගලේ කරා. ගුරුවරු ගුරුවැටු පරගලේදී පාරට බහලා අරගලේ කරා. අපේ තරුණ පරම්පරාවේ අරගලේ කළා. ඒක ප්‍රතිඵලය තමයි ගෝඨාභය රාජපක්ෂටයි එයාගේ නඩේටයි බැහැලා යන්න සිද්ධ වුණා. ලංකාවෙන් බැරුව මාලදිවයින්ට ගිහිල්ලා, මාලදිවයින්ෙන් බැරුව සිංගප්පූරට ගිහිල්ලා හැංගුණේ. රජවරු පුටුවේ වාඩි කරන්නත් පුළුවන්, රජවරු පුටුවෙන් බස් අරන්නත් පුළුවන් කියලා මෙරට ජනතාව ඔප්පු කළා. නැද්ද? මෙරට ජනතාව ඔප්පු කළා. ඒ ජන අරගලේ ප්‍රතිඵලයක් හැටියට, ඒ ජන අරගලේ තව තීරණාත්මක මොහොතක් හැටියට, ඒ ජන අරගලේම එක අධිආරක් හැටියට, එක අවස්ථාවක් හැටියට තමයි දැන් මේ මැතිවරණ ඇවිල්ලා තියෙන්නේ. අපි සලකන්නේ ඒක මෙහෙම තමයි. දැන් සමහරු කියනවනේ ඇයි මේ ජාතික නායකයෝ මේ මැතිවරණයට ඇවිල්ලා නගර සභාවට ඡන්දෙ ඉල්ලන්නේ කියලා. ඒක අපේ වැඩක්. ඒක අපේ වැඩක්. කවුරුත් ඒකට කලබල වෙන්න එපා. නේද? දැන් හරි ප්‍රශ්නේ. දැන් මට කියන සුදුසුකම් වැඩිලු මෙහාට. දැන් වෙනද කියන්නේ අඩුයි කියලා. ඕගොල්ලෝගේ කට්ටිය කවුද අහනෝ මේක පාලනය කරන්න ඉන්නේ? බාර දුන්නොත් කරන්න කට්ටිය ඉන්නවද අහනෝ? කවුරුත් නැහැ නේද අහනෝ? දැන් කියන්නේ එහෙම නෙමෙයි. දැන් කියන්නේ ඇයි මේ පාර්ලිමේන්තුවේ ඉන්න ඕන කෙනා නගර සභාවට ඇවිල්ලා? දැන් සුදුසුකම් වැඩිලු නේද? ඒක හරියට සමහර ඉන්ටර්වල් වලට ගියාම කොල්ලෝ යනවනේ රස්සාවක් නැතිකම මොකක් රස්සාවකට යනවා කියන්නේ. අපි නම් එහෙම නෙමෙයි නේද? රස්සාවට ගියාම කියනවා මේ මෙච්චර සුදුසුකම් තියාගෙන ඇයි වා මේ රස්සාවට ඉන්නේ? දැන් මේ අහන්නේ කවුද? ජනතාව නෙමෙයි. ජනතාව කැමති අර පැත්තේ කට්ටිය. ඒගොල්ලන්ට මාර අමාරුව. ඒගොල්ලන්ට මාර අමාරුව. ඒගොල්ලෝ අපි එනියන් නොමිලේ පාර්ලිමේන්තුවේ යවන්න හදන නගර සභාවට එන්න එපාලු. නේද? අපට තනතුරු වරප්‍රසාදයක් නෙමෙයි. හොඳට මතක තියාගන්න. මේ ආදරණීය අම්මලා තාත්තලා ඒක දන්නවා. අපට තනතුරු මල් මාල නැහැ. අපට උතුන්න නැහැ. අපට වරප්‍රසාද නෙමෙයි. අපට හැම තනතුරක්ම තියෙන්නේ වගකීමක් හැටියට. වගකීම අපි දරන්නේ මේ රටේ ජනතාව ජයග්‍රහණය කරවීමට. සහතික ලෙස කියනවා, සහතික කළා කියනවා,
අද මේ නෙටෝල් පෙට්ටිය දි කිව්වා කියලා මතක තියාගන්න අපි මේ රටේ ජනතාව ජයග්‍රහණය කරවනමමයි මේ හැම වගකීමක්ම දරන්නේ ඒකට හැම වගකීමක්ම දරන්නේ ඒකට වෙන මොකක්වත් නෑ අපට දැන් තවත් ඒවා කියනවා දැන් මේ විවරු වැටිලා ඔළුව ගලේ හැප්පුණාම මඤ්ඤං කෙලිනවනේ නේද අර එහෙම කියමනක් තියෙන්නේ නේද අපි සමහර පිස්සු කෙලින හදුව දැක්කම කියනවා ඔළුව ගලේ හැප්පිලාද කියලා අහනවානේ ඒ වගේ විවරු වැටලා එක එක ඒවා කියවනවා හරි දැන් කියනවා දැන් මේ ඕගොල්ලන්ට මේක දුන්නොත් හදන්න කොහොමද කියලා හදන්න සල්ලි නෑ නේද මධ්‍යම ආණ්ඩුව හරි අපි දන්නා ඒක මධ්‍යම ආණ්ඩුව රටම බංකොලොත් කරලා තියෙන්නේ ආයි හදන්න බෑ මධ්‍යම ආණ්ඩුව හදන්නත් කල් යනවා අපට ඒකත් අපි දන්නවා අරගෙන තමයි හදන්න වෙන්නේ පළවෙනි දේ මොකද්ද හොඳට මතක තියාගන්න සංගල්ල ප්‍රාදේශ සභාවේ ආදායම ආණ්ඩුවෙන් එන ආදායමක් නෙමෙයි තියෙන්නේ සංගල්ල ප්‍රාදේශ සභාවේ ආදායම මේ ගමේ මිනිස්සු නටෝල් පිටියේ මිනිස්සු මේ ආදරණීය අම්මලා තාත්තලා උපදන ආදායම ප්‍රධාන ආදායම වරිපණම් බද්ද ගෙවන ජනතාව ව්‍යාපාරිකයා ගෙවන කඩ කුලිය කඩ බද්ද ගෙවන පොළ බද්ද ගෙවන බදු ගෙවන ජනතාව හොඳට මතක තියාගන්න ආණ්ඩුව නෙමෙයි කෝටි 15ක ආදායමක් උපදවන අවුරුද්දකට මේ සංගල්ල ප්‍රාදේශ සභාවේ ඒකේ තියෙනවා කඩ කුලි පොළ බදු වරිපණම් බදු ඒ විතරක් නෙමෙයි දඩ ගාස්තුත් තියෙනවා හෙල්මට් එක දාගෙන යන්න නැතුව ගිහිල්ලා අහු වුණාම පොලිසියෙන් දඩකොලේ ලියනවා ගාස්තුයෙන් කොටසක් යන්නේ කොහෙටද ප්‍රාදේශ සභාවට ප්‍රාදේශ සභාවට යන උසාවියේ නඩු ගියාට පස්සේ නඩුවේ වරදකාරයක් වුණාම ගාස්තුවක් ගෙවනවා නඩු ගාස්තු උසාවි ගාස්තු යන්නේ කොටසක් ප්‍රාදේශ සභාවට මුද්දර ගාස්තු යන්නේ ප්‍රාදේශ සභාවට ඔප්පුව ලියාපදිංචි කරාම ලියාපදිංචි ගාස්තු යන්නේ ප්‍රාදේශ සභාවට වීදි රේඛා ගන්න ගියාම වීදි රේඛා අනුමත කරාම ගොඩනැගිල්ලක ඉඩමක බිල්ඩින් එක හදන්න අනුමත කරාම ප්ලෑන් එක ගාස්තු යන්නේ ප්‍රාදේශ සභාවට ඒ ආණ්ඩුවෙන්ද නේවද මධ්‍යම ආණ්ඩුවෙන්ද නේව නෙමෙයි ප්‍රාදේශ සභාවක ඕන්නම් ඒ නීත්‍යානුකූල අනිවාර්යෙන් ලැබෙන ඒවා ඊට අමතරව ප්‍රාදේශ සභාවට යෝජනා සම්මත කළා ඕන හැටියට ආදායම් නිර්මාණය කරන්න පුළුවන් ජනතාවගේ කැමැත්තත් එක්ක ජනතාවගේ කැමැත්තත් එක්ක ජනතාවට සේවයක් සපයලා ඒ සේවයට ආදායමක් උපදවන්න පුළුවන් ඒ හැකියාව තියෙන ප්‍රාදේශ සභාවේ ඔයගොල්ලෝ දන්නවද ප්‍රාදේශ සභාවේ සභාපතිට විතරයි නගරාධිපතිට විතරයි චෙක් එකට අස්සම් ගන්න පුළුවන් පාර්ලිමේන්තු මන්ත්‍රීටත් බෑ ඇමතිලාට බෑ ජනාධිපතිටත් බෑ ජනාධිපතිරවත් චෙක් එකට අස්සම් ගන්න බෑ ප්‍රාදේශ සභාවේ සභාපතිට පුළුවන් ප්‍රාදේශ සභා බලපදේශය තුල මූල්‍ය පාලන බලයේ ප්‍රධාන අධිකාරී බලය තියෙන්නේ ප්‍රධාන බලය තියෙන්නේ ප්‍රාදේශ සභාවේ සභාපතිට ඒක තමයි ඇත්ත පාර්ලිමේන්තුවට වග කියන්නේ අමාත්‍යංශ ලේකම් ඇමතිට ඇමතිට මුකුත් ගන්න බෑ හැබැයි ප්‍රාදේශ සභාවේ වග කියන්නේ කෙලිම සභාපති වග කියන්න ඕන ප්‍රධාන ගණන් දීමේ නිලධාරියා ඔඩිට් එකට ගියාම ප්‍රධාන වග උත්තරකාරයා වරදක් කරා නම් ප්‍රධාන චූදිතයා වන්දි කරන්නේ පෞද්ගලිකව සභාපතිට ඒ කියන්නේ මොකද්ද ඒ තරම් මූල්‍ය බලයක් තියෙනවා ඒ තරම් මූල්‍ය බලයක් තියෙනවා ඒකනේ ෆුඩ් බයිසිකලෙන් එන කෙනා හෙලිකොප්ටරේ දැක්පා යන්නේ ඒකනේ ඒ බලයේ තියෙන හින්දා තමයි ඒක මහ ජනතාව වෙනුවෙන් යොදවන්නේ නැහැ අඩුතරමේ මහ ජනතාවට ඇවිල්ලා කියනවාද ප්‍රාදේශ සභාවේ සභාපති කෙනෙක් කවුරු හරි මෙන්න මෙච්චර මූල්‍ය බලයක් මට තියෙනවා කෝටි 15ක් ආදායම තියෙනවා ඒක ගිය අවුරුද්දේ වියදම් කරේ මෙහෙමයි කියලා එහෙම කියන්නේ නැහැ දන්නේත් නැහැ මිනිස්සු දැන් මේ අපඩ මඩ ගහ ගහ ඉන්න නැතුව ඔය සභාපතිතුමල්ලා ඔය ඉන්න කට්ටිය ඇවිල්ලා කියන්න එපයි මේ ගම්වල කෝටි 15ක ආදායමෙන් කරපම මොනවද කියන දෙයක් නැහැ. අපි කියන්නේ ඒකයි. ඒකෙද අපි ඉතාම පැහැදිලිව කියනවා පළවෙනි දේ. අපි ලංකාවේ වැඩිම ප්‍රමාණයක් ප්‍රාදේශ සභා, නගර සභා, මහා නගර සභා මේ මැතිවරණදී ජයග්‍රහණය කරන වගේම ඒ හැම සභාවක්ම හැම රුපියලක්ම මේ රටේ ජනතාවට වග කියනවා, වග කියන පාලනයක් හදනවා. වගවීම මුලින්ම කරන්නේ අපි. ඒකට අපි අධ්‍යක්ෂීම් ඔක්කොම පාවිච්චි කරනවා. ඔබේ ගමේ තියෙන ප්‍රාදේශ සභාව ලංකාවේ හොඳම ප්‍රාදේශ සභාව බවට පත් කරන්න අපි ඇති කරනවා සංස්කෘතියක්. ඒ ගමේ තියෙන සම්පත් පාවිච්චි කරලා ඒ ගමේ ඉන්න තරුණ තරුණියන්ගේ හැකියාව පාවිච්චි කරලා නවීන තාක්ෂණය පාවිච්චි කරලා දැනුම පාවිච්චි කරලා හැම ගමක්ම සංවර්ධනය කරන සලස්බක් අපි ක්‍රියාත්මක කරනවා. ඒක රටත් එක්ක බද්ධ කරනවා. ඒකින්ද මේ මැතිවරණය අපි කැමැත්තෙන් ආව මැතිවරණයක්. ජනතාව කැමැත්තෙන් දිනාගත්ත මැතිවරණයක්. මේ මැතිවරණ විශේෂත්වය තමයි ගම හදලා පෙන්නන්න
රට හදන්න කලින් අපට අවස්ථාව ලැබෙන මැතිවරණ බවට මේක පත් වෙලා තියෙනවා. ගුරාකයි ඔක් කියන්නේ හඳුනේ. ඕගොල්ලෝ කයිවාරුව විතරයි කරලා පෙන්නන්න කියලා. අපි කරලා පෙන්නනවා. ඒ අවස්ථාව මේ ලැබිලා තියෙනවා. අපි කරලා පෙන්නුවා. දැන් සමහරු ආනවා මෙන්න මෙහෙම කතාවක්. ඒක ඉතින් මේ නෙට්වල් පිටියේ අම්මලා තාත්තලාට නම් ඉච්චර කියන්න දෙයක් නෙමෙයි. නමුත් රටේ කතාවක් තියෙන නිසා. කො තිස්ස මහරා මෙදුන්න හදලා පෙන්නුවද කියලා අහනවනේ. එහෙම අහනවනේ. තිස්ස මහරා මේ ඕගොල්ලන්ට දුන්න හදලා පෙන්නුවද කියලා. අපිට තිස්ස මහරා මේ ලැබුණේ 2001. 2001. එතකොට අපි 2001 වෙනකොට ලොකු අද්දකින් ගොඩක් තිබුණේ නැහැ. මේ පරිපාලනය ගැන පාලනය ගැන මොකද අපි 1994 අපේ ගලප්පන් සහෝදරය විතරයි පාර්ලිමේන්තුවේ හිටියේ. 2000 වෙනකොට අපි 10 දෙනයි හිටියේ. 2001 පළවෙනි මැතිවරණයෙන් පළාත් පාලන මැතිවරණය අපි තරම් කරපු පාදේ සභාව හම්බුණා තිස්ස මහරාම. අපි ජයසිරි සහෝදරයා සභාපති වුණා. ඒ පාදේ සභාව දෙවෙනි වතාවටත් අපල හම්බුණා 2007. 2007. එතන පළවෙනි වතාවේ ඉඳලා දෙවෙනි වතාව වෙනකොට අපි ඒ පාදේ සභාව ලංකාවේ හොඳම පානීය ජලය ලබා දෙන ප්‍රාදේශ සභාව වලට පත් කළා. සම්මාන ගත්තා ඔය ආණ්ඩු වලින්ම. සම්මාන ලැබුණා ඔය ආණ්ඩු වලින්ම. හොඳම පාදේ සභාව හැටියට. ඒ වගේම අපි ඒ පාදේ සභාව ඇතුලේ වැඩපිළිවෙළ ගණනාවක් ක්‍රියාත්මක කළා. පෙරපාසල් ව්‍යාපෘති ආරම්භ කළා. ලංකාවේම අපේ සහෝදරයෝ ඇවිල්ලා සමදාන වලින් වැඩ කරා. විශේෂ ව්‍යාපෘති ආරම්භ කළා. අදිස්ථානයේ පුරවරය හැටියට තිස්ස මහරාමේ ගොඩ නැගුවා. පිරිසිදු නගරයක් නිර්මාණය කළා. කුණු ටික ඉවත් කළා. පොළබද්ද වෙනස් කළා. ඒවා ඉවත් කළා. ගොවි ජනතාවට පොළට ඇවිල්ලා පන්නේගම පොළට වීරවිල පොළට ඇවිල්ලා වෙළඳාම් කරන්න පුළුවන් සංස්කෘතියක් හැදුවා. හොඳ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කළා. ඒකේ කිසිම වැරද්දක් තිබුණේ නැහැ. අදටත් කිසි කෙනෙකුට තිස්ස මහරාම ප්‍රාදේශ සභාවේ පාලනය ගැන ඇඟිල්ල දික් කරන්න විදියක් නැහැ. එක වචනයක් වැරදි කියලා කියන්න විදියක් නැහැ. අඩු අද්දකීම අපිට තිබුණාට වැඩි වැඩ කොටසක් කළා. හොඳ ප්‍රාදේශ සභාවක් හැදුවා. මට මතකයි ඔය කුණු කතා කුණු කලමනාකරණය කරන ප්‍රතිචක්‍රීකරණය කරන කතා දන්නේ නැති කාලේ කවුරුත් දන්නේ නැති කාලේ තිස්ස මහරාමේ උත්තකන්දර කියන ගමේ කසල ප්‍රතිචක්‍රීකරණ ව්‍යාපෘතියක් ආරම්භ කළා. ආරම්භ කළා ඉතා පුංචි ගානකට මට ගැතියද ඉතා පොඩි ගානකට ගොවි ජනතාවට පෝර ටික දුන්නා. කොම්පෝස්ට් පෝර හදලා දුන්නා. කුණු ටික පෝර බවට පත් කළා. තාක්ෂණයේ අපි දන්නේ නැති කාලේ 2001 ඉඳලා ආරම්භ කළේ. හැබැයි පෙරදුනේ කොහොමද? පෙරදුනේ කොහොමද? පෙරදුනේ ඒකින්ද නෙමෙයි. තිස්ස මහරාමේ පාලනය වරදක් හින්දා නෙමෙයි. ජයසිරි සහෝදරයාගේ වරදක් හින්දා නෙමෙයි. පෙරදුනේ 2010 මොකක්ද ආවේ? යුද්ධය ඉවර වුණා. මේ මාසේ 2010 යුද්ධය ඉවර වෙලා මුලින්ම තිබ්බ ඡන්දෙ මොකද්ද? 2011 තිබුණේ මේ පළාත් පාලන මැතිවරණ මේ වගේ. ආන් එතකොට ජනතාව රාජපක්ෂලාට කලගුණ සැලකුවා. මහින්ද රාජපක්ෂලාට කලගුණ සැලකුවා. යුද්ධය ඉවර කරපු නිසා ඡන්දෙ දුන්නා. ඒක තමයි වුනේ. ඒ ඡන්දෙදි ජනතාව කල්පනා කරේ නැහැ මේ වෙලාවේ තිස්ස මහරාමේ ප්‍රාදේශ සභාවද මොකද්ද තියෙන්නේ කියලා. ඡන්දෙ දුන්නේ රාජපක්ෂට. විශේෂයෙන් මහින්ද මහත්තයා හම්බන්තොට නිසා. හම්බන්තොට මිනිස්සුයා යුද්ධ ඉවර කරා කියලා විශ්වාස කරලා ඡන්දෙ දුන්නා. ඔච්චරයි වුනේ. මොකද ඒගොල්ලෝ ඇවිල්ලා ඉල්ලුවෙත් ඒක. ඒගොල්ලෝ ඇවිල්ලා ඉල්ලුවේ ඡන්දෙ ඉල්ලුවේ යුද්ධ කරපු නිසා. ඒක නිසා අපරාධ වුණා. දැන් එහෙම නෙමෙයි. දැන් මේ දුෂ්ට දූෂිත පාලනේ අවුරුදු ගාණක් මාරු කරලා වාර ගාණක් මාරු කරලා මේ රටේ ජනතාව දැන් දන්නවා රත්තරන් දෙනවයි කිව්වත් ඡන්දෙ දෙන්නේ නැහැ පරද්දනවා කියන විශ්වාසෙන් දැන් ඉන්නේ. දැන් ඉන්නේ දේසි දේසි ආත්මික රත්තරන් මල්ල ගෙනල් දෙනවා කිව්වත් දෙන්නේ නැහැ. දෙනවද කියන්නකෝ? නාමල් ඇවිල්ලා කිව්වොත් එම දේසි ආත්මික රත්තරන් මල්ල මගේ අතේ තියෙනවා නෙටෝල් පිටියේ අම්මා තාත්තට බෙදනවා කියලා දුනත් ඡන්දෙ දෙනවද? දෙන්නේ නැහැ. ඒක ඇත්ත තත්ත්වේ. මොකද අද මේක ජනතාවගේ අරගලයේ කොටසක්. මේක ජනතාව ආණ්ඩුව පරද්දන්න සැදී පැහැදී ඉන්නවා එකට තියලා පරද්දන්න. හොඳ වෙලාවට ඒගොල්ලෝ එකට එකතු වෙලා ඉන්නවා. නැත්නම් මේක එකට තියාගන්න බෑනේ. නේද? එහෙට මෙහෙට පැනලා හිටියනම් එකට තියාගන්න බෑනේ. දැන් එකට එකතු වෙලා ඉන්නවා. ඒකින්ද අමුතුවෙන් ආ එකතු කාණ්ඩයක් නැහැ. ඒගොල්ලෝ එකට එකතු වෙලා ඉන්නවා. රනිල්ට මාළේ දානකොට රනිල්ට ඔටුන්න බාර දෙනකොට රාජපක්ෂලා කල්පනා කරේ නැහැ එකට එකතු වෙනවා කියලා. හැබැයි මේ වගේ අලකලංචියක් විශ්වාස කළේ නැහැ. ඉක්මනට ඡන්දෙකට යන්න වෙයි කියලා. දැන් ඒකින්ද ජනතාව ඉස්සරහට එන්න සිද්ධ වෙලා තියෙනවා. ද පොරටෝක් දිදී ලයිට් බිල වැඩි කරා, පොරටෝක් දිදී තෙල් මිල වැඩි කරා, ගෑස් ටික නැති කරා, හොරකම් කළා, දැන් වරෙල්ලක ඡන්දෙට. නේද? තාම කෑ ගහන හාදෝ ඉන්න කාංචන කළුවරසේකර වගේ. එයා කළුවරසේකර. එනේ විජේසේකර කළුවරසේකර වෙලා. මිනිහා කරුවලේ ජනතාව කරුවලේ තියන්න පොරටෝක් දෙනවා. ඈ එහෙම කට්ටිය ඉන්නවා තාමත් එක්කෙනෙක් දෙන්නේ.
Kaya gahan katya inno Johnston wage katya parada vela peradunna wage inno mara dhairyayak ekat. Ekat eka gatak tiyennone eka palesi ne. Neda ehema hadiyo inno ara Rohit Abeygunawardana wage. Hondatama sulu diya paha vela inne. Ne niyan whisky gahala wage inno. Ehema katya inno. Idi apita eka adala ne. Api me rate janathawat ekka desapalane karanne. Api obata eka deyak kiyannam. Me hama sabhawakma api hadanna ona. Metal ini hemat dana, mereka ada kini tiennya, pelaburudat tiennya, dana mak tiennya. Abi apa lagi terak mereka tanya kerana apa? Honda nama tak dia akan. Mereka desa pan, sanskuti ada yang winas kelatiin, winas kelatiin. E winas kerana mereka jenata. Mereka kalau peti balaya kaitir, ada par eh pan itu horagan kerana ti amati orang pain nani. E kian horagan kerana agama ti hindan me. Horagan kerana gamat enda bay. Ek buti kana menone? Nee. Ek, deka tamai horagan kana salli nai. E tarmata horagan kala iwara kala tiyenne. Attata den horagan kana deyak nae ne. Eke hinda horagan kana attet nae horagan karala ennat bae. Eka tamai hetuwa. Den ratameniyawa nathuwa nemei ratameniyawa tiyenawa. Habai bayen tamai yanne. Kuti kanna wenawai kiyala. Janathawa eka oppu kala tiyenawa. Aragale pratipalayak. Aragale sampurna jayagrahana nokorata ekama athi. Dan mana amati orang itu par behal yang negeri kita tiada kedua ni. Presiden rana tuh kira ni parli meh tu di. Chandia awat malah keliya kelas ni. Nape par desa bah menteri orang tu chandia dia ni diak naik ni. Nee deh. Ada. Egi inde bayai. Eka loko diak. Apa deh bayak nae. Apa deh ogol atau ni pulang kata bahagian ni pulang. Apa adu padu atau apa deh kian ni pulang. Ogol itu apa deh bayi nari pulang. Pastian nae. Apa deh pastian nae. Apa deh horat horat kian ni pulang bayai ni tu. Engkau ikan ni pulang diak nae. Api orang itu sahati kerja kira mana? Mereka pelat pan, naik tanah kerana ginum katai itu, winai katai itu, paripan katai itu, widi mat kerja. Hema badu muda lekat mana? Hema rupiah lekat mana? Warga wii mak tiada panai kapi hadono. Bicaranya pelikan nonnya, bicaranya pelikan nonnya. Mereka samar pada sebab orang ini niladari, serva keu bayar kerja tiada. Jam mali mah, am pasе, umur lekat, keragannya anu bicara keragannya anu bayar kira. Nee apa percaya kau? Hebat, apa yang kita lakukan? Apa yang hadapan wadah pilih laktiannya? Apa yang hadapan selasa laktiannya? Palaweni ajar siapa yang dengar? Palaweni ajar siapa kata? Mahajanata atau neti, tambah satu ekwat, waraprasad, kisivak, menteri warunta, sabahapati lata, negara adipati lata, parlimen tu amati lata menteri warunta khatwa kat ne? Niti yang mahosikar? Niti yang mahosikar? Mau tu kian? Muda ini? Janata orang dengan ogol metan tahu ni, ni polisi yang istirahat ini pilih pasing, guard dek dah agen. Kau rasa tahu ni mana itu? Mama amit ni. Enang guna ini. Api janata itu guna teh matamai. Amat itu guna teh matamai. Muka janata orang nanti arak cawa apa dalam ni? Nih, metan ini guard wakat gider tamat orang ni ni masuk je nol. Nih ni, giat dia nak cera, ikat wahal temenau ikut kapar aru gahagan dia ni binti benda ganu giat ni, bagi dia benda dia ni mana dia? Enang apa dah tuan ni? Metal ini negara kita, wisang itu punya ni, gua wisang itu buat kapal hati. Nee, ek hinda, enang menteri lawan itu, nee amatila lawan itu, nee janadi budiru lawat nee. Metal ini negara kita, baraya balaga nee nee handu sali vali, balaga nol. Nee nee, nee deh. Metal ini negara kita, baraya balaga nee nee handu sali vali. Nee deh, enang sajit mahatya ke baraya awai, amma awai balaga nolat nee. Apa yang agak belakang nonak, nae, ekinde ya sial lah hosi. Mana ini? Nae, ay, ayeh mami kian ni. Me menteri kang, amati kang, janadipati kang kian ni, warga kima piterai. Meka rasa agak nemei. Meka biaya par agak nemei, bisnes agak nemei. Merate janata agak bahagia kerja karya meka. Muka tu chandde dia, meunga patkarno, mula orang magulak kerja ini lagi. Ayuhan nae. Terima. Eh mana? Apa yang dilihat ni kat? Apa yang dilihat ni makar tu? Me, amatikan, menteri kan, janadi pati kan, badar rasawa keragana, biapar keragana, hamba keragupai unge, rasawal, nati kerala, mahajana sebaya kbawatah, nawatamaya patkaran? Nawatamaya patkaran? Nang hari adam berai meka kian lebi neka, nihagalah pati saudara inu wedi kau. Nihagalah pati saudara inu wedi kau, mami kian hari adam berai makar tu? Apa kali, apa jiwit kali, ia ada kima
apada kiya dunnu ape veeraya tamai Nihal Galapathy sahodaraya mata hari aadambarayak me inne ape veeraya ekak kiya dunnu man ada kiyana api parliamentura yanakota 2006 man parliamentura giye mulimma Nihal Galapathy sahodaraya tamai ekama parliamentu mantriwara apada hitupu api itin ara maha kikilige passe yana petau tika wage ow Nihal Galapathy sahodaraya passema yanne yanna tarak dannit naha ne Hita bukan, oh gila, anak galapan saudara toilet tega. Apa ini toilet tega dorlang itu hela. Orang kata galapan saudara elia deh nak. Ini masa kantin nega deh, apa yang orang kantin nega. Galapan saudara kan bela orang tuh kan ni, badan kita kan ni anak dahne. Ini mac, ini puna. Ini mac tuh apa yang kita kati. Ini ada arsye. Mahajana seve, nisat darna sing, maga manusia ke, waga kiming. Mahajana tuh orang seve kiri me. Uttunga karyabhara api ishta kare ehemai ehemai api aadambara ape Vijaya Ranavira sahodarayala Ramanayaka sahodarayala eka ithihasa paramparawa kiya dunnu minissu me hammantoda giruwa patthuwen me ape Nihal Galapathy sahodaraya ape vartamana yugaye apata eka kiya dunnu minissu den me pradesha sabha mathiwarren passe maarthu 10 wenden passe e yutukama e sanskrutiya e jeevithaya api mulu rata purama Uturu naga nahi ratuluwa hama tanam bo karna naraka de epada kiyanna ko hondai anne karanna ona etakota apida ogolu kawuda mantri waraya sahodaraya mitraya game ayya attanama sahodaraya attanama mitraya warem majan kiyala kiyanna puluwan mantri woru ne meka karapan kiyanna puluwan pradesha sabhawa nikan baya wenthanak nemei Iskode ke dalam, gard ke dalam, bukan nak demi. Sebab pertama agi putu yang orang pundi ekar tak ilawari ni pulua. Nih deh. Mami kira kata akan ni pulua. Gami adu padu kia deh ni pulua. Netol pitiya begun ratus saudara itu. Macam mereka kerladi pang kira kia ni pulua. Yojana kerag gain ni pulua. Naraka deh. Mudahi. Itu dah dah nona mereka. Apa kia ni salas mah dah nona. Itu kau dapat dah nona makad. Badu gevan nanti kena ada gevan nih terima. Gewan nih terawih, balen nih mai, kemat ting, badu gewan nih terawih, muka tu pratipale aktiye nih, prayojane aktiye nih, evani sabab akhadamu, evani rata akhadamu, sabab itu raknam api gian nih, api hadal apa enna nang, honda nang, keti kali ya ketulah dah, wedi kali ya kian nakaling, me horan nade elor dahala, evani rata akhadamu, ane ekor tama api ubal arah terakaran, ekor tama dewas kiatien. Ekor hariya itu matawati ini sati pahai. Mei Februari masa ada dewan ida. Visi ate Mei masa orangai nama inda kian ini chandi dahwa inda pratipale balando. Abi ahang inna, abi balang inna. Mei hamman tota district ke tanggal pade sabawa malimawa yahlim majak drahane karnawai kian apa ni bidaya oba apa dene bawa bidanno. Esanda api Mei sati gani. Cuttak Nah itu, Govita yang ada permaisuri, Gidara ada permaisuri, Khatag itu pada pertengkaran ini, hebat gampitin bela kenosin jamu. Eka Gidara dekkenan ini, rottapitin jamu. Pohotwe UMP kelam bidan ne, hema Gidara meyamu. Mang bishesh engil lah itu. Oya anit pakcya bola apakcya kemahaturung kegeral lodean. Apakcya kemahaturung kegidara anima remma, Eka chandya khari, malimahave, hengi kecanda tiye nama. Hengi cerita tu dia no. Hari tu, sebab mahat apa ekcik mahat tu ada ahen nanti ni lama ingin kahannu ko. Dah ada kalau kelong ingin kahannu ko tak tarat tu dengi mali mahu tu dengi kian. Anu baru tu mangkian. Wajah apa ekcik mahat tu rumeng keval lola inna daru angin kahannu horatahan hemin sarehan putih tak tarat tu mali mahu tu kiala. Ani mahu mali mahu tu dengi kian. Egi inda apa ekcik aye ke? Virat paksa valer. Apa ekcik ingin keval lola Mali mahu yang janda dia no, ekhi ini bedan nipa, hema kejar kerana kami, gihil lah apa panwi dek kami, apa ada hasa kami, ehun kandemu, khata karamu, saka cakaramu, me rata desa pal nwasa ingwinas kerana alut gaman, alut sanskuti ati kerala, gamat hadala, rata hadana, gamat beragana, rata beragana, uttunga karya benueng, netol piti ajar ni ammalat atalat, Shakti ala benno na, Dairi ala benno na, Veer ala benno na,
ඒසුබ පණිවිඩය රට දිනවන මාවත මාලිමාවේ මාවත ජයග්‍රහණය කරවන්න ඔබ හැම දිනාටම ශක්තිය ලැබේවා ධෛර්ය ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරමින් මම ඔබේ සමු ගන්නවා හැම දිනාටම ජය වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා බොහොම ස්තුතියි